ආයිබෝන් යාළුවෝ හැමෝටම. ඉතින් අද පොඩි වීඩියෝ එකක් කරන්න හිතුවා ඩවුන්ෂිෆ්ටින් ගැන. ගොඩක් කට්ටිය අහලා තියෙන වචනේ ඩවුන්ෂිෆ්ටින් කියන්නේ මොකක්ද? ඩවුන්ෂිෆ්ටින් එක කියලා කියන්නේ තියෙන ගියර් එක තියෙනවට වඩා අඩු කරගෙන යන එක. මේක මැනුවල් එක කරන්නත් පුළුවන්, ඔටෝ එක කරන්නත් පුළුවන්. මැනුවල් එක නම් ගොඩක් අය ඒක දන්නවා. නිකන් එන්ජින් බ්‍රේකින් කරන විදිහ ගැන දන්නවා. ඔටෝ එකකත් ඒක කරන්න පුළුවන්කම තියෙනවා. නොකර ඉන්නත් පුළුවන්. මේක අවස්ථා දෙකකදී අපිට පාවිච්චි කරන්න පුළුවන්. ඒ කියන්නේ අපිට මේක පාවිච්චි කරන්න පුළුවනි ඇක්සලරේට් කරගෙන ඕන වෙච්චහම සහ ඩීසෙලරේෂන්. එහෙම නැත්නම් වේගය අඩු කරගෙන ටෝක් එක රෝද වලට දීලා යන අවස්ථාවටත් පාවිච්චි කරන්න පුළුවන්. මේකෙදි පොඩි දෙයක් තියෙන්නේ. හැබැයි ඒක හරියට දැනගන්න ඕන. මම ඒක ගැන පොඩ්ඩක් කියලා දෙන්න හිතුවා. සාමාන්‍යයෙන් අපේ ගියර් බොක්ස් තියෙනවනේ, මැනුවල් ගියර් බොක්ස් තියෙනවා, ඔටෝ ගියර් බොක්ස් තියෙනවා. ඊට පස්සේ තියෙනවා සීක්වෙන්ෂල් ගියර් shift කරන්න පුළුවන්, පැඩල් shift කියලා තියෙනවා. ඒ විදිහට ගොඩක් වර්ග තියෙනවා. උදාහරණයකින් මම මේක කියලා දෙන්නම් ඔයාලට. හිතන්න ඔයගොල්ලෝ දැන් වාහනයක යද්දී ඉස්සරහින් යන වාහනේ ඉස්සර කරන්න ඕන වෙනවා. ඉස්සර කරනවා කියලා අදහස් කරන්නෙම ඔයාට ඕන වෙනවා ඒ යන එක්කෙනාගේ ස්පීඩ් එකට වඩා වේගය වැඩි කරගන්න. මේ වගේ වෙලාවට ස්පීඩ් එක වැඩි කරනවා කියන්නේ ඇක්සලරේට් කරනවා කියනවනේ. එතකොට මේ තියෙන ගියර් එකට වඩා ඊට යට ගියර් එකේ ලොකු ටෝකයක් අපිට ගන්න පුළුවන්. එතකොට අපි කරන්නේ 4 යනවා නම් 3ට දාලා රේස් කරනවා. එතකොට තියෙන ඇක්සලරේෂන් එක වැඩි. එතකොට අපි ඉක්ම ඉස්සර කරගන්න පුළුවන්. ඔටෝ එකකදී අපිට මේක එහෙම විශේෂයෙන් කරන්න අවශ්‍ය නැහැ. අපි ටිකක් තදට ඇක්සලරේෂන් පැඩල් එක පෑගුවා නම් වාහනේ කම්පියුටර් එක දන්නවා මේක මෙයාට දැන් ටෝක් එක වැඩියෙන් ඕන කියලා. එයා ඩවුන් shift කරලා තමයි ඇක්සලරේෂන් එක අරන් දෙන්නේ. මතක ඇති ඔයාලට මම ඇක්සෙලා වීඩියෝ එක Mazda ඇක්සෙලා එකේ වීඩියෝ එකේදී ඒ විදිහට කරලා පෙන්නුවා. කික් ඩවුන් මෙතඩ් එක පොඩ්ඩක් ඒකත් බලන්න. හිතන්න අපි කන්දක් මුදුනට ඇවිල්ලා පල්ලම් බස්සන වෙලාවට අපිට බ්‍රේක් එක පාගපුවම වාහනේ ස්ලෝ වෙනවා. හැබැයි හිතන්න ගොඩක් ලොකු පල්ලමක් ඔයාට පල්ලෙහාට දාන්න තියෙනවා. අන්න ඒ වගේ වෙලාවට මෙන්න මේ පල්ලම අපි දැන් උදාහරණයකට මට මේක ඔය විදිහට S එකට දාලා ස්ලෝ කරගෙන යන්න පුළුවන්. එතකොට අපිට බ්‍රේක් පෑඩ් වලට තියෙන අමාරු ස්ට්‍රෙස් එක අඩු කරන්න පුළුවන්. ඉතින් ලොකු පල්ලමක් ආවා කියලා හිතන්නකො. ලොකු පල්ලමකදී එක දිගටම අපිට බ්‍රේක් කරගෙන යන්න වුණොත් බ්‍රේක් එකේ ස්ට්‍රෙස් එක වැඩි වෙලා සමහරට බ්‍රේක් එක ෆේඩ් වෙලා බ්‍රේක් ෆේල් වෙන්න පවා ඉඩ තියෙනවා. ඒ වගේම බ්‍රේක් පැඩ් ගෙවෙන එකක් වෙනවා. ඒතකොට සාක්කුවටත් මේකේ වාසියක් තියෙනවා. අපි තමු කන්දක් මුදුනේදී ඔයා 60ට ගිහිල්ලා 4 යනවා. ඒ වෙලාවට ඔයාට පුළුවන් 3ට දාගන්න මැනුවල් එක නම් ඔටෝ එකක නම් අර මම කියපු විදිහට දාගන්න පුළුවන්කම තියෙනවා ඩවුන් shift. එහෙම නැත්නම් ඔයාලගේ CVT ගියර් බොක්ස් එකක් තියෙනවා නම් S කියලා ඇති. S හරි B එහෙම නැත්නම් L2 L1 එහෙම නැත්නම් 3 2 1 ආදී වශයෙන් මැනුවල් එකෙත් ඔටෝ එකෙත් දාලා තියෙනවා. අන්න ඒක පාවිච්චි කරලා දැන් අපි දැන් මම මේ පාවිච්චි කරන්නේ ප්‍රීමියම් එකක්. මේකේ S සහ B කියලා තියෙනවා. අපිට S එකට දාගන්න පුළුවන්. නැත්නම් ලොකු පල්ලම තවත් ලොකු පවර් එකක් අපිට එන්ජින් බ්‍රේකින් වලින් ගන්න ඕන නම් D එකට දාගන්න පුළුවන්. මේක කරද්දී රෙවොලූෂන් මැච් කරන්න ඕනේ. එහෙම නැත්නම් සරලව කියනවා නම් වාහනේ බැලන්ස් එක අප්සෙට් කරන්න බෑ මේකේ යන විදියට. වාහනේ බැලන්ස් එක අප්සෙට් වෙනවා නම් ඒ කියන්නේ ඔබ හරියට ඩවුන් shift කරලා නැහැ. සාමාන්‍ය පල්ලම කියද්දී ඕගොල්ලෝ මෙන්න මේ පල්ලම මම හිතනවා නම් මට මේ විදියට S එකට දාන්න පුළුවන්. S එකට දාලා ඕගොල්ලන්ට දැනෙනවා ඇති. එතකොට එන්ජින් RPM එක වැඩි වෙලා යම්කිසි බලයක් ඒ කියන්නේ එනර්ජි එක අපිට ඩිසිපේට් වෙන්න ඕනේ බ්‍රේක් පෑඩ් වලින්. අන්න ඒකෙන් කොටසක් එන්ජින් එක හරහා එන්ජින් එක ඇතුලේ තියෙන රික්තය හරහා එහෙම නැත්නම් එන්ජින් බ්‍රේක් එක හරහා රිලීස් කරන්න පුළුවන්කම තියෙනවා. ඒක තමයි එන්ජින් බ්‍රේකින් වෙන්නේ. දැන් මේ ඉස්සරහින් තව ටිකක් ලොකු පල්ලමක් තියෙනවා. දැන් මම මේකේ ස්පීඩ් එක 40ට වගේ යනවා. එතකොට දැන් ආපහු මම බ්‍රේක් එකට කකුල ගත්තාම ටිකක් වේගය අඩු වෙනවා. අන්න ඊට පස්සේ මට මේක S එකට දාන්න පුළුවන්. මතක තියාගන්න අර මම කිව්ව විදිහට බැලන්ස් එක අප්සෙට් කරගන්න. පල්ලම් බහිද්දී අපි හිතමු 60ට යනවා කියලා. 60ට ගිහිල්ලා ඉවර වෙලා එක පාටුවා මේක දාන්න එපා S එකට. එහෙම නැත්නම් ලෝ ගියර් එකට දාන්න එපා. පොඩ්ඩක් ඇක්සලරේෂන් කකුල ගන්න. ඒතකොට බ්‍රේක් එන්ජින් බ්‍රේක් පටන් ගන්නවා. ඒකල බ්‍රේක් එකත් පාගගෙන ටිකක් ස්ලෝ කරගෙන තමයි මේක දාන්න ඕනේ. ඒකත් ස්ලෝ මදි නම් අපිට ඕන B එකට දාගන්න පුළුවන්. තවත් ඔය යන අතරේ ලාවට බ්‍රේක් එක මම පාගන්න ඉන්නේ. දැන් බ්‍රේක් එක අතෑරියත් ගොඩක් වේගෙ යන්නේ නැහැ. මොකද දැන් මේ එනර්ජි එක රිලීස් වෙන්නේ බ්‍රේක් පෑඩ් හරහා නෙවෙයි එන්ජින් බ්‍රේකින් කියන එක හරහා එන්ජින් එක හරහා තමයි. ඒතකොට මේ ට්‍රාන්ස්මිෂන් එක හරහා වෙන්නේ. සාමාන්‍ය ඕනම ගියර් බොක්ස් එක 1 2 3 4 5 කියලා තියෙනවානේ. ෆස්ට් එකේ තමයි වැඩිම ටෝක් එක තියෙන්නේ. ඒ වගේම අඩුම ස්පීඩ් එක තියෙන්නේ. ඒ විදිහට උඩට උඩට එද්දී දැන් 3rd 5th එකට වගේ එද්දී 5th එකේදී වගේ අඩුයි ටෝක් එක. රෝද වලට හම්බෙන්නේ පොඩි ටෝක් එකක්. හැබැයි ලොකු ස්පීඩ් එකක් ගන්න පුළුවන්කම ලැබෙනවා. හැබැයි එන්ජින් එකෙන් නිපදවන ටෝක් එක එකමයි. ඒක මැනිපියුලේට් වෙනවා මේ ගියර් බොක්ස් එකක් හරහා. ඒක පාවිච්චි කරන එක තමයි මේ ගියර් shift එකෙන් ඩවුන් shift කියලා කියන්නේ. අපි දැන් හිතන්නකෝ සමහර අය කඳුනගින්නත් ගියර් එක ලෝ කරනවා ඔටෝ ගියර් වල. එහෙම කරන්න අවශ්‍ය නැහැ. මොකද
මම කිව්ව විදිහට ඔටෝ ගියර් බොක්ස් එක හොඳටම දන්නවා. ඒකට ටෝක් එක ඕන වෙලාව ටෝක් එක ඕන වෙච්චාම එයා අනිවාර්යයෙන්ම ඩවුන් ෂිෆ්ට් කරලා තමයි ඊළඟට ඉස්සරහට අදින. හින්දා එහෙම අවශ්‍ය නැහැ. හැබැයි පල්ලමක් යද්දි එන්න ඒ කියන්නේ වාහනේ පල්ලම යද්දි තියෙන ග්‍රැවිටි එක නිසා වාහනේ වේගය එන්න වැඩි වෙනවා. වැඩි වෙනකොට ගියර් බොක්ස් එක හිතන්නේ මොකද ගියර් බොක්ස් එකට අයිස් නැහැ. ඒ කියන්නේ S2ක් නැහැ. පේන්නේ නැහැනේ පල්ලම. මෙයාට හිතන්නේ වේගය වැඩි වෙනවා කියලා. වේගය වැඩි වෙනවා කියන්නේ ගියර් ෂිෆ්ට් එක වෙන්න එපා උඩ අතට. ඒ කියන්නේ දෙකේ තියෙන කෙනා 3 4 5 කියලා උඩ පැත්තට දාන්න හදනවා. උඩ පැත්තට දාපුවාම අර මම කියපු විදිහට එන්ජින් බ්‍රේක් එක අඩු වෙනවා. අපිට අවශ්‍ය ස්පීඩ් එක අඩු වෙලා තියෙන. එතකොට පල්ලමකට යද්දී අපිට අනේ අවස්ථාවේදී තමයි අපිට මැනුවලි මේක දාගන්න පුළුවන්. මේක දන්නේ නැත්නම් කරන්න අපහසුයි වගේ නම් නොකරම ඉන්න. මේක අත්‍යවශ්‍ය දෙයක් නෙවෙයි. හැබැයි ආරක්ෂාවට හොඳයි ඩවුන් ෂිෆ්ටින් පොඩ්ඩක් ඉගෙනගෙන ඩවුන් ෂිෆ්ට් කරන්න පුළුවන් නම්. ඔබට වාහනයක් තියෙනවා නම් ඔයාගේ වාහනේ අනිවාර්යයෙන්ම ගියර් ෂිෆ්ට් එක බලන්න. ඒකේ තියෙන ගියර් ටික දාන්න ඉගෙන ගන්න. ඕගොල්ලෝගේ මොන හරි තියෙනවා නම් පල්ලෙන් කමෙන්ට් කරන්න. මම දන්නේ නැති ටික කියලා දෙන්නත් උත්සාහ කරන්න. එතකොට අපි අනිවාර්යයෙන්ම තමන්ගේ වාහනේ ඔටෝ ගියර් එකක් නම් ඔබට ඒකේ ගියර් ලෝ කරගන්න විදිය ඒ විතරක් නෙවෙයි නියුට්‍රල් එකට දාගන්න විදිය වුණත් හදිස්සියට දැනගෙන ඉන්න ඕන. පාකින් එක දානවට අමතරව මේ යන අතර මේ බැලන්ස් එක වෙනස් නොකරගෙන. එතකොට හිතන්න හදිස්සියේ බ්‍රේක් නැති වුණා. බ්‍රේක් නැති වුණත් ඔයාට ගියර් ඩවුන් ෂිෆ්ටින් කරන්න වෙනවා. ඩවුන් ෂිෆ්ටින් කරද්දී ඔයාට කෙලින්ම දැන් අපි හිතමු උදාහරණයකට දැන් බ්‍රේක් නැති වුණා කියලා. මට මේක කොහොම දාගන්න පුළුවන් ලෝ එකට. ඊට පස්සේ ආපහු B එකටත් දාන්න පුළුවන්. ඔන්න බලන්න වාහනේ නිකම්ම දැනටම ස්ලෝ වෙලා තියෙන්නේ. මේ බලන්න මේ වාහනේ ඕන නැවතුණා. මේ ගියර් එකෙන් නැවතුනේ. කිසිම ප්‍රශ්න නැතුව වාහනේ නවත්ත ගන්න පුළුවන්කම තියෙනවා. මම ආපහු රේස් කරලා ගන්න. එතකොට ඩවුන් ෂිෆ්ටින් එකක් ඕගොල්ලන්ට සේෆ්ටි එකට පාවිච්චි කරන්න පුළුවන්. ඒ වගේම ඔයාගේ පොකට් එකටත් වාසි. මොකද බ්‍රේක් පැඩ් අඩුවෙන් තමයි ගෙවෙන්නේ. ඊට අමතරව කන්ට්‍රෝල් එක වාහනේ හොඳ වෙනවා. හැබැයි ඔයගොල්ලෝ මතක තියාගන්න ඕනේ මේ හැම වෙලේම දැන් හිතන්න ඉස්සරෙන් කලර් ලයිට් තියෙද්දි අපිට වාහනේ ස්ලෝ කරගන්න ඕන නම් මේකේ ඩවුන් ෂිෆ්ට් කර ඉන්න එපා. බ්‍රේක් එකෙන් ඒක කරගන්න පුළුවන්කම ලැබෙනවා. ඒ වගේම විශේෂයෙන්ම වංගු ගනිද්දි වංගුවකදී වංගුව ළඟට ඇවිල්ලා ඒ කියන්නේ වංගුව ගන්න අතරේ හැම එකපාරට ලෝ ගියර් එකකට දාන්න එපා. මොකද එතකොට එකපාරට ස්ලෝ වෙන්න උත්සාහ කරනවා. ඒතකොට ඉස්සරහා රෝද දෙකට ලොකු බරක් ඇවිල්ලා grip එක වැඩි වෙලා පිටිපස්ස රෝද දෙකේ grip එක අඩු වුණොත් එහෙම අර මම කලින් වීඩියෝ වලත් කියලා දුන්නා වගේ OST එකක් වගේ ඇති වෙන්න ඉඩ තියෙනවා. OST එකක් වුණොත් එහෙම වාහනේ ස්පින් වෙනවා. එතකොට වංගුවෙන් එහා පැත්තට ගිහිල්ලා ලොකු අනතුරක් වෙන්න පුළුවන්. ඒ වගේ අනතුරු කරගන්න එපා. අන්න බලන්න දැන් මේ පල්ලම කියන්නේ සාමාන්‍යයෙන් ඒතකොට මට ලාවට ඇක්සලරේටරින් කකුල අරන් ලාවට පාගගෙන බ්‍රේක් මේක ඔහම S එකට දාන්න පුළුවන්. එතකොට මේ පල්ලම තවත් වැඩි වගේ හිතෙනවා නම් අපිට ඕන බ්‍රේක් එකත් පාගන්න ඉන්නේ මම. ඒ අතරම B එකට දාන්න පුළුවන්කම ලැබෙනවා. කිසි ප්‍රශ්න නැහැ. එතකොට ඔයගොල්ලන්ට ඇහෙනවා ඇති ඔය එන්ජින් එක රෙව් වෙනවා. ඒ කියන්නේ ගොඩක් එනර්ජි එක දැන් එන්ජින් එක හරහා තමයි ඩිසිපේට් වෙන්නේ. මේක බලන්න දැන් මෙහෙම අපි දිගටම ගියොත් එහෙනම් වාහනේ නවතිනවා. ඒ කියන්නේ ඔක්කොම එනර්ජි එක ඩිසිපේට් කරන්න පුළුවනි මේ ග්‍රැවිටි එකෙන් එන එනර්ජි එක එන්ජින් එක හරහා. අපහට දැන් හොඳටම නැවතුණා. මේ 0 වෙනකම නවත්තන්න පුළුවන්කම තියෙනවා. දැන් ඉස්සරහින් මේ කන්දක් තියෙනවා. මේ කන්ද යද්දී අපිට එහෙම කරන්න අවශ්‍ය නැහැ. කන්දේදී අපිට ඇක්සලරේෂන් ටිකක් හදට පාගපුවාම මෙයා දන්නවා මෙයාට තව ටෝක් එක ඕන කියලා. එයා නිකම්ම ඩවුන් ෂිෆ්ට් කරගෙන තමයි ඔය කන්ද උඩට රද්දන්නේ. ඒ හින්දා විශේෂයෙන්ම අපිට මොනවත් කරන්න අවශ්‍ය නැහැ. බොරුවට S හරි B හරි දාලා. ඒ වගේම වාහනවල සමහර ඒ වගේ තියෙනවා ස්පෝර්ට් මෝඩ් කියලා. මේ ස්පෝර්ට් මෝඩ් එකයි මේ මෙතන තියෙන මේ ගොඩක් CVT වල තියෙන S එකයි දෙකක්. එතන ස්පෝර්ට් කියලා අදහස් කරන්නේ ඒකේ වෙනම ටෙක්නොලොජියක් තියෙන්නේ. එන්ජින් එක වෙනම වැඩ කරනවා ස්පෝර්ටි රයිඩ් එකක් යන්න. ඒක මේ එන්ජින් බ්‍රේකින් එක නෙමෙයි. ඒ වගේම මම අර OD බටන් එක ගැනත් පොඩ්ඩක් කියනනම් OD බටන් එකෙන් වෙන්නේත් අර පල්ලමක වගේ යද්දි හිතන්නකො මම ගියර් මම කියවනේ එන්න වැඩි වෙනවා කියලා. අන්න ඒ වගේ වෙලාවට 1 2 3 4 කියලා 4 5 වගේ টොප් එකටම ගියර් වැඩි වෙන්න පටන් ගන්නවා. හැබැයි අපිට මේ OD බටන් එකෙනුත් ඒක ප්‍රෙස් කරපුවම ඕවර් ඩ්‍රයිව් කියන එක on හරි off හරි කරන්න. සාමාන්‍යයෙන් OD එක on තියෙන එක ඕවර් ඩ්‍රයිව් කරන්න පුළුවන්. ඒ කියන්නේ එන්ජින් එක කරකිනවට වඩා වැඩි වේගකින් රෝද කරකවන්න පුළුවන්. හැබැයි අපිට අවශ්‍ය නම් ඔය වගේ පල්ලමක් යද්දි OD එක off කරන්න පුළුවන්. ඒතකොට ඕවර් ඩ්‍රයිව් off වෙනවා. ඒතකොට මම කිව්ව විදිහට වැඩි වෙලා යන්නේ සාමාන්‍ය lower gear වල එන්ජින් එක කරකිනවා. ඒක හොඳයි. එතකොටත් අර මේ ඩවුන් ෂිෆ්ටින් කියන එකම වගේ තමයි ඒකෙනුත් සිදු වෙන්නේ OD බටන් එක බලලා යද්දි. ඒතකොට ඩවුන් ෂිෆ්ට් කරනවා කියලා කියන්නේ එන්ජින් බ්‍රේකින් එක හරියට පාවිච්චි කරනවා කියන එක. මේ හැම එකක්ම කරද්දී මතක තියාගෙන වාහනේ යන මොමන්ටම් එක කැඩෙන්න දෙන්න එපා. එහෙම නැත්නම් බැලන්ස් එක නැති වෙන්න දෙන්න එපා. ඔයගොල්ලන්ට මේ තමන්ගේ වාහනයක් තියෙනවා නම් ඒ වාහනේ මැනුවල් එකක් නම් සාමාන්‍ය ගොඩක් හරියට දාගන්න පුළුවන්.
ඒතර ඔටෝ එකක් නම් ඒත් අපිට සාමාන්‍ය කන්ට්‍රෝල් එකක් අපිට ගන්න පුළුවන්කම ඒගොල්ලෝ දීලා තියෙනවා. ඒක අවස්ථානුකූලව පාවිච්චි කරන්න ගොඩක්ම ඉතින් ඩවුන් ෂිෆ්ට් එක පාවිච්චි කරන එක හොඳයි කියලා මට හිතෙන්නේ පල්ලම් වල යද්දි. මොකද එතකොට අපිට අවශ්‍ය විදිහට රෝද ලොක් නොවි ලිස්සන්නේ නැතුව ඒ වගේම බ්‍රේක් පෑඩ් වලට ස්ට්‍රෙස් එකක් නොදී වාහනයට අපිට යන්න දෙන්න පුළුවන් කන්ට්‍රෝල් එක එන්ජින් බ්‍රේකින් එක නැත්නම් ගියර් බ්‍රේකින් එක පාවිච්චි කරන්න පුළුවන්කම ලැබෙනවා. ඒක එන්ජින් එකෙන් තමයි සිදු වෙන්නේ. ඔටෝ ගියර් එකකට ආපුවාම සාමාන්‍ය කන්වෙන්ෂනල් ටෝක් කන්වර්ටර් එක තියෙන එකේදී පල්ලෙහාට L2 L1 විදිහට ඩ්‍රොප් කරගන්න පුළුවන්. ඊට පස්සේ CVT ගියර් බොක්ස් එකක් තියෙනවනේ ගොඩකට SB කියලා තියෙන S එකට දාලා ඊට පස්සේ B එකට දාගන්න පුළුවන්. ඊට පස්සේ සීක්වෙන්ෂල් ගියර් බොක්ස් එකක් තියෙනවනම් ඕගොල්ලන්ට මේ පැඩල් ෂිෆ්ට් තියෙනවනම් සුක්කාන මෙයාට තියෙන එකෙන් ඔහම රින කියලා අඩු කරගන්න පුළුවන්. ඊට පස්සේ සීක්වෙන්ෂියලි ගියර් ලීවර් එක තියෙනවනම් ඒකෙනුත් අපිට රින කියලා පල්ලෙහාට අඩු කරගන්න පුළුවන් යන ගියර් එක. ඒක හැම වෙලේම මම කියපු විදිහට රෙව් මැච් කරනවා කියන එක තමයි මම ඔය බැලන්ස් කරනවා කියලා කියන්නේ. ඒතකොට එන්ජින් බ්‍රේකින් කියලා කියන එක දැන් ඔයගොල්ලෝ දන්නවා. එන්ජින් බ්‍රේකින් එකක් කියලා කියන්නේ එන්ජින් එකේ ඇක්සලරේෂන් එකෙන් කකුල ගත්ත ගමන් පෙට්‍රල් එන්ජින් එක නම් ඉන්ටේක් එකේ වෑල් එක වැහෙනවා. එතකොට එයා එන්නේ නැහැ. එතකොට රික්තයක් හැදෙනවා. රික්තයට විරුද්ධව ක්‍රියාවක් කරන්න වෙනවා. අන්න එතකොට අපිට අර බ්‍රේක් පල්ලෙහාට යද්දි බ්‍රේක් වලින් පාගලා රිලීස් කරන්න ඕන එනර්ජි එක අපිට රිලීස් කරගන්න පුළුවන් පිස්ටන් එක හරහා. ඩීසල් එන්ජින් එකක නම් ඩීසල් වල ඉන්ටේක් එක වහන්නේ නැහැ. ඒකේ එක්සෝස්ට් එක තමයි වහන්නේ. තව මීට අමතරව මේ පිටරට එහෙම ඔය ලොකු ට්‍රක් වල එහෙම තවත් ඒවට වෙන මෙතඩ්ස් තියෙනවා. ඉතින් ඔයගොල්ලෝ දැන් දෙයක් ඉගෙන ගන්න ඇති මොකද්ද මේ ඩවුන් ෂිෆ්ටින් කියන්නේ කියලා. ඒතකොට ඩවුන් ෂිෆ්ටින් එකෙන් අපිට අවස්ථා කීපයකදී පාවිච්චි කරන්න පුළුවන්, හරියට පාවිච්චි කරන්න පුළුවන්. ඔයාලත් ඒක ඉගෙන ගන්න මම හිතන්නේ මේකෙන් ඔයාලා මොනවා හරි යමක් ගන්න ඇති කියලා. ඉතින් එහෙනම් මම ගිහිල්ලා එන්නම්. සියලු දෙනාටම තෙරුවන් සරණ ප්‍රාර්ථනා කරනවා. පරිස්සමෙන් ඉන්න ඕන.